කාර්මික ශිල්පීන් සියලු දෙනාටම ආයුබෝවන්. ඉතින් අද අපි කතා කරන්නේ වතුර මෝටරේ දෝෂ පරීක්ෂා කරගන්නේ කොහොමද අපි අපේ නිවසේදීම කියන මාතෘකාව. ඉතින් මේ විදිහට මෝටරේ උඩ ටර්මිනල් බොක්ස් එක අපි ගලව ගන්න ඕනේ. ගලවගෙන අපි මෙතනදී කැපැසිටර් එක පරීක්ෂා කරන්න පුළුවන් අපිට අංක 1 විදිහට. ඊට අමතරව කැපැසිටර් එකේ ප්‍රශ්නයක් නැත්නම් අපිට මේ විදිහට ෆෑන් ගාඩ් එක ගලවන්න ඕනේ. ගලවලා ෆ්ලැට් ස්ක්‍රූ නේනක් දාලා අපිට පුළුවන් මෙන්න මේ ෆෑන් එක රිමූව් කරගන්න. ෆෑන් එක අයින් කරන්න නැතුව අපිට මේකේ කොයිල් ගාඩ් එක දෙපැත්තේ සයිඩ් කප් එක ගලවන්න බැරි නිසා. ඉතින් මේ විදිහට ඊට පස්සේ අපිට පුළුවන් ගලව ගන්න දේවල් පිළිවෙලකට පැත්තකින් තියාගෙන අපිට පුළුවන් මෙන්න මේ සයිඩ් කප් එකේ තියෙන ඇන ටික ගලව ගන්න. ඒ ඇන තුන ගලවලා අපිට පුළුවන් ඊළඟට අපි බලන්නේ ඉස්සරලාම වතුර මෝටරේ අපි ඉස්සරලාම බලන්නේ ටර්මිනල් බොක්ස් එක කැපැසිටර් එකත් එක්ක ඊළඟට අපි චෙක් කරන්න ඕනේ මේකේ වයින්ඩින් එකේ ප්‍රශ්නයක්ද කියන එක. අංක 2 අපි චෙක් කරන්න ඕනේ වයින්ඩින් එක. වයින්ඩින් එක පිච්චිලා තිබුණොත් අපිට තියෙන ලොකුම අනතුර වෙලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට මේකේ කොයිල් එක පිච්චිලා තියෙන්නේ. අපිට පුළුවන් මේ විදිහට මේකේ වයින්ඩින් එක චෙක් කරගන්න. ඉතින් විශේෂයෙන්ම මේ විදිහට පිච්චුන කොයිල් එකක් කොයිම වෙලාවකවත් මේ විදිහට කළු පාටටම තියෙන්න ඕනේ නැහැ. ඒ කියන්නේ පිච්චුන කොයිල් එක පොඩි මේ එකක් කියන්නේ ඩැමේජ් වීමක් වෙලා තිබුණොත් එතන මේ විදිහට කළු පාට නොවි පිච්චෙන්න පුළුවන් අවස්ථා තියෙනවා. ඒ නිසා ඔයා මේ කළු පාටට තිබුණොත් පමණක් පිච්චුනා කියන නිගමනයට එන්නත් එපා. පොඩ්ඩක් හොඳින් පරීක්ෂා කරන්න ඕනේ. ඉතින් අපි දැන් හදන්නේ කොයිල් ගෙඩිය මේ විදිහට පැත්තකටම අයින් කරන්න. මේ විදිහට මේකේ පොම්පේ පැත්ත සහ කොයිල් ගෙඩිය සම්බන්ධ වෙලා තියෙන අනිත් පැත්ත ඉම්ප්ලෝර් එක පැත්ත අපි මේ පැත්තත් මෙන්න මේ විදිහට මේ ඇන වලින් ගලව ගන්න ඕනේ. ගලවගෙන ඊටාම හිමින් අපි මේකට තට්ටුවක් දාන්න ඕනේ මිටියක් වගේ ආධාරකයෙන්. මොකද මේකේ හවුසින් එක ශක්තිය පැත්තෙන් අඩු නිසා මේක කැඩෙන්න පුළුවන්. මේ විදිහට අපිට පුළුවන් වතුර මෝටරේ කොයිල් ගෙඩිය පැත්තකටම අයින් කරන්න. අපි ඊළඟට කොයිල් එක චෙක් කරා. අපි ඊළඟට චෙක් කරන්න ඕනේ වතුර මෝටරේ රේසර් 2. රේසර් 2 හොඳ නැත්නම් ඒත් එක වතුර මෝටරේට ලොකු ප්‍රශ්නයක් වෙනවා. ඒ නිසා අපි චෙක් කරන්න ඕනේ රේසර් 2. සයිඩ් කප් එක පැත්තෙන් තියෙන රේසර් එක සහ මේ පොම්පේ පැත්තෙන් තියෙන රේසර් එක තමයි රේසර් 2. ඉතින් අපි ඊළඟට බලමු මේකේ ඉම්ප්ලෝර් එක පැත්ත වගේම වෝටර් සීල් එක පැත්ත. මෙන්න මේ විදිහට වෝටර් සීල් එක අපි බලන්න මේ විදිහට ගලවන්න ඕනේ. මෙන්න මේ පොම්පේ උඩ කොටස පරිස්සමට මිටියෙන් තට්ටුවක් දාලා ඇන ටික ගලවගෙන අපිට පුළුවන් ඉම්ප්ලෝර් එක බලන්න මේ කොටස ඉවත් කරගන්න. ඉතින් මේ කොටස ඉවත් කරගන්නකොට මිටියෙන් පොඩි තට්ටුවක් දාලා ඔයාට පුළුවන් ෆ්ලැට් ස්ක්‍රූ නේනක් වගේ භාවිතා කරලා මේක ලිවර් කරලා අල්ලන්න. මොකද මේකේ පැකින් එක ඩැමේජ් කරගන්න නැතුව ගලව ගන්න ඕනේ. නැත්නම් වතුර ලීක් වෙනවා. මෙන්න මේ විදිහට අපිට පුළුවන් ගලව ගන්න. මේකේ ඉම්ප්ලෝර් එකත් එක්ක මේ එළියට ආවේ. මෙන්න මෙතන තමයි තියෙන්නේ වෝටර් සීල් එක. වෝටර් සීල් එක අපිට මෙන්න මේ වොෂර් එකෙන් යට තියෙන්නේ. මේ මෝටරයට නොගැලපෙන ඉම්ප්ලෝර් එකක් දාලා තියෙන නිසා තමයි මේ වොෂර් එකක් දාලා තියෙන්නේ. ඔයාලට මේ වොෂර් එක පේනවා ඇති. මේ වෙන මෝටර එක ඉම්ප්ලෝර් එකක් දාලා තියෙන නිසා තමයි මේ ස්පේස් එක මකන්න තමයි අන්නේ වොෂර් එක දාලා තිබුණේ. ඉතින් මෙතනදී මේ තියෙන්නේ වෝටර් සීල් එක. මැටි කට් සමග වෝටර් සීල් එක අපිට උතනින් ගලවලා අයින් කරලා රිමූව් කරගන්න පුළුවන්. රිමූව් කරගෙන අපිට අලුත් වෝටර් සීල් එකක් දාන්න පුළුවන්. අලුත් වෝටර් සීල් එකක් දාලා මේ විදිහටම අර වොෂර් එක තිබ්බ විදිහට තියලා ඊළඟට අපි ඉම්ප්ලෝර් එක දාන්න කලින් මතක තියාගන්න ඕනේ මෙතන කී එකක් තියෙනවා. ඒ කී එක අනිවාර්යයෙන්ම දාන්න ඕනේ. කී එකට තමයි මේක හිර වෙන්නේ. කී එක නැත්තම් මේක සමහර විට මෝටරේ සියල්ල කොටස් සියල්ල හයි කරලා කරකවනකොට කැරකෙන්නේ නැති වෙන්න පුළුවන්. සද්දේ කටස් කාලා දෙපැත්තේ වදින්න පුළුවන්. ඉතින් මේ විදිහට අපිට පුළුවන් පොම්පේ පැත්ත ගලවගත්ත විදිහට හයි කරගන්න. ඉතින් ඒ විදිහට අපි දැන්
ටර්මිනල් බොක්ස් එක චෙක් කරා, කැපැසිටි එක චෙක් කරා, කොයිල් එක චෙක් කරා. ඊළඟට අපි රේසර් දෙක බැලුවා. ඊළඟට තමයි අපි අන්තිමට ආවේ මේකේ වෝටර් සීල් එකට. ඉතින් වතුර මෝටර එක බලන්න ඕන ප්‍රධානම කොටස් ටික ඒ ටික තමයි. ඊළඟට අපි මේ ගලවගත්ත වතුර මෝටරේ පිළිවෙලකට හයි කරගන්න ඕනේ. ඔයා මේක ගලවගන්නකොට මාක් එකක් දාගන්න ඕනේ. මේක රොටර් එක බහින්නේ මොන පැත්තෙන්ද, වතුර එන්නේ මොන පැත්තටද කියන කාරණාව පිළිබඳව අවධානයෙන් යොමු වන්න ඕනේ. ඉතින් මේ විදිහට වතුර මෝටරේට ආම්චර මේක රොටර් එක බස්සලා ඊළඟට කප් එක තියලා මේක හරි බැලන්ස් විදිහට කප් එක තියාගන්න. හරි බැලන්ස් විදිහට කප් එක තියාගෙන අපිට පුළුවන් මේකට ඇන දාගන්න. ඇන තද කරනකොට තුන් පැත්තේ හෝ ඇන 4ක් එන එකක් හෝ ඇන 3ක් එන එක අපි සමානව ඇන තද කරන්න ඕනේ. එහෙම සමානව ඇන තද කරේ නැත්නම් රොටර් එක කොයිල් ස්ටේටර් එකේ ඇතිල්ලෙනවා. ඒ ඇතිල්ලෙනකොට අපිට මේක කරකවන්න බැරි වෙනවා. වදිනවා. ඒ නිසා සමබරව සමමිතික මෝටරයක් නිසා සමානව අපි මේක ඇන තද කරන්න ඕනේ. ඇන තද කිරීමේදී විශේෂයෙන්ම ඒ ගැන සැලකිලිමත් වෙන්න. ඇන ටික අපිට පුළුවන් මේ විදිහට අතින් පුළුවන් තරම් තද කරගෙන ඉතුරු ටික අපිට සමානව සමබරව මෝටරේ ටූල් එකක් භාවිතා කරලා තද කරන්න පුළුවන්. ඉතින් ඇන් ටික මේ විදිහට තද කරගත්තට පස්සේ අපිට ඊළඟට තියෙන්නේ මේකේ ෆෑන් එක දාන්න. මේකේ ෆෑන් එක සාමාන්‍යයෙන් ප්‍රෙස් එකේ බහින්න ඕනේ. ඒ කියන්නේ ෆෑන් එක සහ මේ රොටර් එකේ තියෙන මේ මැද රොටර් එකේ ෂාෆ්ට් එකත් එක්ක තියෙන ඉඩ ෆ්‍රෙෂ් වෙන්න ඕනේ. ඒ කියන්නේ මේක හරියටම ෆිට් එකේ බහින්න ඕනේ. මේක ලූස් වුණොත් එහෙම වතුර මෝටරේ දුවනකොට මේ ෆෑන් එක ගැලවෙන්න පුළුවන්. ඉතින් යම්කිසි විවිධ අතුරු ආබාධ දෙන්න පුළුවන් වතුර මෝටරේට. වතුර මෝටරේ හීට් වෙන්න පුළුවන් වැඩිපුර. ඒ නිසා පොඩ්ඩක් මේ ෆෑන් එක ගැන අවබෝධයෙන් ඉන්න. ෆෑන් එක ගලවනකොට කඩා ගන්න නැතුව පරිස්සමට ඒක හයි කර ගන්න ඕනේ. ඉතින් අපි වතුර මෝටරේ අද සාමාන්‍යයෙන් වතුර මෝටරයක් ගෙදර භාවිත කරන වතුර මෝටරයක් ගලවලා වතුර මෝටරේ ඉස්සරලාම උඩ වයර් තියෙන තැන කැපැසිටර් බොක්ස් එක ගලවලා එතන බලලා කැපැසිටර් එක චෙක් කරලා අපි කොයිල් එක චෙක් කරලා අපි ඊට පස්සේ ආවා රේසර් දෙක බලන්න. රේසර් දෙක බලලා ඉවරලා අපි ඊට පස්සේ වෝටර් සීල් එක බැලුවා ඉම්පුලර් එකත් පැත්තත් එක්ක. ඊට පස්සේ අපි වතුර මෝටරේ ආපහු නිවැරදි පරිදි සවි කරගත්තා. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් ලොකු අවබෝධයක් දැනුමක් ලබා දෙන්න ඇති. ඉතින් ඊළඟට මීට වඩා වැදගත් වීඩියෝ එකක් බලන්න මාව අනිවාර්යයෙන්ම subscribe කරන්න. මම ඊළඟට අරන් එන්නම් අපි කොහොමද වතුර මෝටරයකට රේසර් වෝටර් සීල් ගෙදරදීම අරගෙන ඇවිල්ලා අපි සවි කරගන්නේ කියන එක. සියලු දෙනාටම සුබ දවසක්.